Hi hi යාළුවනේ, welcome back to my YouTube channel. Hi hi යාළුවනේ. How can we go back to being friends when we just shared bed? How can you look at me and pretend I'm someone you never met? ඉතින් මං හිතුවා මං ඕඩර් කරපු ෂෙයින් ඕඩර් එකේ ව්ලොග් එකක් කරන්න. හැබැයි ව්ලොග් එක කරන්න කලින් නම් ෂෙයින් ඕඩර් එක අන්බොක්ස් කරලා ඉවරයි. සෝරි. එන්නකෝ එහෙනම් අපි ගිහින් බලමු මං මොනවද ඕඩර් කරේ කියලා. මං ඔයාලට ඩ්‍රෙස් කෝඩ් එක, එතකොට ප්‍රයිසස් මේ හැමදේම ස්ක්‍රීන් එකේ දාන්නම්. එහෙනම් බලන්න. මොකද ගොඩක් අය මගෙන් ඇහුවා මගේ ලිප්ස් කලර් එකේ කෝඩ් එක මොකක්ද කියලා ඇහුවා. එතකොට මං ගවුම් ගන්නෙ කොහෙන්ද කියලා ඇහුවා. Let's go guys. එන්න අපි ගිහින් බලමු. ඔයාලටත් කැමති නම් ඊට පස්සේ ඕඩර් එකක් දාන්න පුළුවන්. ඔයාලා ගැන නම් මං දන්නේ නෑ. හැබැයි මං නම් හරි කැමති ෂෙයින් එකේ තියෙන ෆැෂනබල් ඇඳුම් වලට. ඒ කියන්නේ අර අපි ෂොප් වලින් ගිහින් ෂොප් කරනවට වැඩිය ලස්සන ඩ්‍රෙසස් තියෙනවා ගොඩක් ෆැෂනබල්. මං ඒ දේවල් වලට ගොඩක් ආසයි. මං ගොඩක් වෙලාවට ඒකයි මං ෂෙයින් එකෙන් ඕඩර්ස් දාන්නේ. ඉතින් ඔයාලත් try කරලා බලන්න. මං නම් කිසිම අවුලක් වෙලා නැහැ. ගොඩක් අය කියනවා ඕඩර් කරන්න බයයි, සමහර ක්ලෝත් හොඳ නෑ එහෙම කියලා. ඔව්, අපි ගොඩක් වෙලාවට ෂෙයින් එකේ ඕඩර්ස් දාද්දි අනිවාර්යෙන් අපිට රිවිව්ස් ගිහිල්ලා චෙක් කරලා බලන්න පුළුවන්. ඒගොල්ලෝ ෆොටෝස් දාලා තියෙනවා, ඒ ඩ්‍රෙස් එක ගැන දේවල් කියලා තියෙනවා. ඉතින් බය නැතුව ඉස්සරහම ගිහිල්ලා ඔයාලා රිවිව්ස් චෙක් කරලා ඕඩර් එක දාන්න. ඩ්‍රෙස් එකේ කොලිටි එක මේ හැමදේම අපිට රිවිව් එක ගිහින් බලද්දි ඒ හැමදේම චෙක් කරලා බලා ගන්න පුළුවන්. මොකද රිවිව් එකේ කට්ටිය දාලා තියෙනවනේ. ඒ නිසා බය නැතුව ඉතින් ඕඩර් කරන්න පුළුවන්. මට නම් ඉතින් තාම අවුලක් වෙලා නෑ. මං ගොඩාක් වෙලාවට ඕඩර් කරන්නේ ෂෙයින් එකෙන් තමා. මොකද මට ලේසි සහ මං ආස ෆැෂනබල් ඇඳුම් ගොඩක් තියෙනවා. ඒ නිසා තමයි මං හැම වෙලේම ෂෙයින් එකෙන් ඕඩර්ස් දාන්නේ. එන්න අපි ගිහින් බලමු මං මොනවද ඕඩර් කරේ කියලා. Let's go guys. එන්න ඉතින් අපි බලමු. මේ තියෙන්නේ මං ගත්ත ටොප් එක. මං හරි ආසයි මේ වගේ ටොප් වලට. මං ඔයාලට දාන්නම් ඩ්‍රෙස් කෝඩ් එක. එන්න අපි try කරලා බලමු. So check guys. ඇත්තටම ලස්සනයි. කොලිටි එකක් ගත්තොත් කොලිටි එක අතිනුත් හොඳයි. හරිම ලස්සනයි ටොප් එක. ඊට වැඩිය හොඳට තියෙනවා. එහෙම, ෂෝල් එක මෙහෙම එන එකේ. ඊළඟට මං ආසම ෆ්‍රොක් එකක් අපි try කරලා බලමු. So this is the frock. ඒක ෂෝට් ෆ්‍රොක් එකක්. ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. අපි try කරලා බලමු මං prices දාන්න. So cute guys. Short frock එකක් මේක. කොලිටි එක ගත්තොත් කොලිටි එකත් හොඳයි. මං ආසයි මේ වගේ අර ෂෝට් ඩ්‍රෙස් වලට. ඉතින් මං හිතුවා මං පොඩි ෆ්‍රොක් එකක් ඕඩර් කරනවා කියලා. මං ඔයාලට කෝඩ් එක දාන්නම්. කෝඩ් එක ඒ ප්‍රයිස් එකයි. ඔයාලටත් කැමති නම් ඉතින් ඕඩර් කරන්න පුළුවන්. මේ අනිත් ටොප් එක. ඒකෙත් කොලිටි එක ගත්තොත් කොලිටි එක හොඳයි. ඒක එක අතක් ඕපන්. මේකෙත් කොලිටි එක ගත්තොත් කොලිටි එක හොඳයි. ඒ ටොප් එකටත් ආස හිතුණා. සෝ මං ඕඩර් කරා.. ප්‍රයිස් එකයි ඩ්‍රෙස් කෝඩ් එකයි දාන්නම්. මේ ඊළඟ ඩ්‍රෙස් එක. මේකත් ඇවිල්ලා ලොං ෆ්‍රොක් එකක්. හරිම කියුට්. මං ඔයාලට ඩ්‍රෙස් කෝඩ් එකයි ප්‍රයිස් එකයි දාන්නම්. ක්වොලිටි එක ගත්තත් ක්වොලිටි එක අතින් ගත්තත් ක්වොලිටි එකත් හොඳයි. ඔයාලට මොන හරි ක්වොලිටි එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් රිවිව් වලට ගිහිල්ලා චෙක් කරන්න පුළුවන්. හරිම කියුට්. මං බෑග් දෙකක් ගත්තා. අපි බලමු බෑග් දෙක කොහොමද කියලා. හරිම කියුට් ද වයිට් කලර් එකක්. මං හරි ආසයි, මට වයිට් කලර් බෑග් එකක් නැතුව හිටියේ. ඉතින් මං වයිට් කලර් එකක් ඕඩර් කරා. මං හිතුවා තව වෙනස් විදිහක් ෆෝන් එක එන්නවා කියලා. මං මේ වගේ බ්ලැක් කලර් එකකුත් ඕඩර් කරා. මේක අපිට ඕන ගානට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. බෑග් දෙකෙන්ම ක්වොලිටි එකත් හොඳයි. මං ඔයාලට කෝඩ් එක දාන්නම්. හරිම කියුට්. මේ මගේ බර්ත්ඩේ ෆ්‍රොක් එක. මං මේ ව්ලොග් එකේ පෙන්නන්නේ නැහැ. ඉස්සරහට වීඩියෝ වලින් ඔයාලට මගේ බර්ත්ඩේ ෆ්‍රොක් එක බලා ගන්න පුළුවන්. මොකද දැන්ම පෙන්නුවොත් වැඩක් නෑනේ. ඒක පස්සේ බලා ගන්න. This is birthday frock. මං normal t-shirts දෙකක් ඕඩර් කරා. මේ එකක්. මේක ඇවිල්ලා yellow color. මේ තව එකක් normal t-shirts, plain color t-shirts. Quality එකත් හොඳයි. නිකන් cotton වගේ. මං ඔයාලට කෝඩ් එක දාන්නම්. එතකොට මේක ඇවිල්ලා මං වැඩට අඳින්න ගත්ත බ්ලැක් කලර් මේකයි. අර කොලර්ස් තියෙන එක මං ඔන්න ඉතින් හැමෝම ඇහුවා මගෙන් මං යූස් කරන ලිප්ස්ටික් එක මොකක්ද, ලිප්ස්ටික් කලර් එක මොකක්ද, ලිප්ස්ටික් කලර් එකේ කෝඩ් එක මොකක්ද කියලා කියන්න කියලා. ඉතින් මං හිතුවා ඔයාලට මගේ ලිප්ස්ටික් එක යූස් කරන ලිප්ස්ටික් එක මොකක්ද කියලා කියන්න. මේ තියෙන්නේ මං යූස් කරන ලිප්ස්ටික් එක. මම ලිප්ස්ටික් දෙකක් ඕඩර් කරා. මං එකක් අන්බොක්ස් කරලා ඉවරයි. මොකද ඕඩර් එක එනකොට මගේ ලිප්ස්ටික් එක ඉවර වෙලා තිබුණේ. ඉතින් මං ඒ වෙලාවේ ඕඩර් එක ආව ගමන්ම ලිප්ස්ටික් එක අන්බොක්ස් කරා යාළුවනේ. අපි බලමු. මං ඔයාලට පෙන්නන්නම්. හැබැයි, මේ තියෙන්නේ කෝඩ් දෙක මං යූස් කරන ලිප්ස්ටික් එකේ. මේ තියෙන කෝඩ් එක මං යූස් කරන ලිප්ස්ටික් එකේ. සමහර විට ඔයාලට පේන්නේ නැtei මම ස්ක්‍රීන් එකේ ඔයාලට දාන්නම්. මේ තියෙන ලිප් කලර් එක. කැමති අයට ඉතින් ගන්න පුළුවන්, try කරලා බලන්න. මගේ මේ ස්කින් කලර් එකට ඒක මැච් වෙන්නේ නැහැ. ඔයාලගේ කලර් එකට මැච් වෙන ලිප්ස්ටික් කලර් එකක් මේ බ්‍රෑන්ඩ් එකෙන්ම බලලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඕඩර් කරපු හැම එකක්ම මං මේ ව්ලොග් එකෙන් අරගෙන ආවේ නැහැ. මං normal t-shirts එහෙම ඕඩර් කරා. මං ඉතින් ඔක්කොම ගේන්න ඕන නැහැනේ. ඒ නිසා මං ෆැෂනබල් සහ මගේ ෆේවරිට්ම අයිටම් ටික තමයි මං ඔයාලට අරගෙන ආවේ. ඔයාලත් කැමති නම් ගිහින් ඕඩර් කරන්න. ඉතින් අපි ඊළඟ ව්ලොග් එකෙන් හමු වෙමු. මං දිගටම දැන් මගේ ව්ලොග් අරගෙන එන්නම්. ඉතින් යාළුවනේ ඔන්න මං මේ විදිහට මගේ ෂයින් ඕඩර් එකේ ව්ලොග් එක අරගෙන ආවා. ඉතින් මං හිතනවා ඔයාලා ආසාවෙන් බැලුවා කියලා. ඔයාලටත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාගෙන යන්න. මං ඒවට රිප්ලයි කරන්නම්. අපි ඊළඟ ව්ලොග් එකෙන් හමු වෙමු. මං දිගටම දැන් මගේ ව්ලොග් අරගෙන එන්නම්. See you guys. ආදරේ..